සුබ දවසක් ඔබලා සියලු දෙනාටම SL Sewing Machine YouTube නාලිකාවෙන් ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියලා දෙන්නේ normal Singer මහන මැෂිමේ හිරනම් හදාගන්න ඕනේ එක තැනක්. ඒ කියන්නේ මෙතන අපි දන්නේම නැතුව හෑන්ඩ් වීල් එකෙන් ගිහිල්ලා නූල් හිර වෙනවා. අපි ඉස්සෙල්ලාම මෙතන පොඩි ස්ක්‍රූ එක ගලව ගන්න ඕනි. මේ වගේ පොඩි ෆ්ලැට් ස්ක්‍රූ එකක් ගන්න මේ ගලවන්න. නැත්තම් ගලවන්න අමාරු. ඊට පස්සේ ටොප් මෝෂන් වීල් එක ගලව ගන්න ඕනි මෙන්න මේ විදිහට. ඊට පස්සේ ටොප් මෝෂන් වොෂර් එක ගලව ගන්න. ඊට පස්සේ හෑන්ඩ් වීල් එක ගලවන්න ඕනි. හෑන්ඩ් වීල් එක ගලවලා ඉවරලා ගලවන්න වෙලා මෙතන තියෙන මේ බොබින් රිවයින්ඩර් ඒ සෙට් එකම ගලවන්න ඕනි. ඒ සෙට් එක ගලවලා ඊට පස්සේ මේක තමයි නූල් හිර වෙන්නේ මේ අතරින්. මම මේ නියනෙන් පෙන්නන්නේ. ඒ අතර තමයි නූල් ටික ටික එකතු වෙලා හිර වෙන්නේ. ඊට පස්සේ මැෂිම පාගනකොට හිරයි, මහන්න අමාරුයි. එතකොට අපි හදාගන්න විදිහ තමයි මං කියලා දෙන්නේ. ඉස්සෙල්ලාම අපි මෙතන මේ හෑන්ඩ් වීල් හබ් එකේ තියෙනවා පොඩි පින් එකක්. මේ මෙතන පින් එකක් තියෙනවා. ඒ පින් එක ගලව ගන්න ඕනි. මේක මෙහෙට ගන්න ඕනි, නූල් ටික ගන්න නැත්තම් බෑ. මේක එතනට හිර වෙලා තියෙද්දි අපිට නියනක්වත් මොකුත් දාගන්න බෑ. ඒක නිසා මේ පින් එක ගලවන්න මේ විදිහට ඇණයක් අරන් ඒ සිදුරෙන් බහින්න පුළුවන් ඇණයක් අරන් හිමීට තට්ටු කරලා මේ වගේ කම්බි කූරක් අරන් මේ වගේ ඇණයක් හරි හිමීට තට්ටු කරන්න මිටියෙන්. මෙන්න මේ විදිහට ටිකෙන් ටික හිමීට ගහන්න ඕනි, නැත්තම් මේක කැඩෙනවා. මේ චීනච්චට්ටි මේ කැඩුණාට පස්සේ හරි අමාරුයි ගලව ගන්නත් බෑ. ඊට පස්සේ අලුතෙන් එන ඒවා හරියට සම්බන්ධ වෙන්නේ නෑ සමහර ඒවා. හරියටම මේකට එන එකක් තමයි දාන්න ඕනේ. දැන් අලුතෙන් එන ඒවා සමහර ඒවා හරියන්නේ නෑ. වෙන මැෂින් වල ඒවා එන්නේ. එකින් එකට වෙනස්. මෙන්න මේ තට්ටු කරලා මුරුල් කරලා ඉවරලා ටිකක් ආව නම් ඇති එළිය පැත්තට. ඊට පස්සේ අපිට නූල හිමීට ටිකෙන් ටික නූල් ටික ගන්න පුළුවන්. ඒ අරන් ඉවරලා ඔයිල් ටිකක් එහෙම දාලා මෙතන සුද්ධ කරගෙන ඉස්සෙල්ලාම තද කරගන්න මෙතන බොබින් රිවයින්ඩ් සෙට් එක. නැත්තම් ඒක අන්තිමට තද කරන්න යන්න එපා. ඊට පස්සේ මේ ඇන දෙක දාගන්න බෑ මේක තියෙද්දි හෑන්ඩ් වීල් එක. ඊට පස්සේ අපි හෑන්ඩ් වීල් එක දාගෙන මේ වොෂර් එක වැටෙනවා නම් ඔයාලා ග්‍රීස් ටිකක් අරන් ග්‍රීස් ටික හොඳට ගාලා අලවන්න. ඊට පස්සේ ලේසි අපිට මේ අනිත් වීල් එක දාගන්න. ඊට පස්සේ මේ පොඩි ඇනේ දාගන්න. මෙන්න මේ විදිහට තමයි මේක හදාගන්න ඕනේ. මම මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. ඒ වගේම like එකක් එහෙම දාන්න කියලා මතක් කරනවා. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබලාට සුබ. ඔබේ මහන මැෂිමත් වැඩ කටයුතු අතරමඟ නතර කරනවද? දැන් කරදර වෙන්න එපා. SL Sewing වෙතින් ඔබේ මැෂිමට අලුත් පණක්. සියලු වර්ගයේ මහන මැෂින් අලුත් වැඩියා කිරීම ඇතුළු විශ්වසනීය සේවාව. SL Sewing විශ්වාසවන්ත සේවාවක් සඳහා ඔබත් අදම අමතන්න. අදම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.